මේ තියෙන්නේ අපේ මිදුලේ තියෙන ජෑම් ගහ. ඉතින් මේකේ ජෑම් ගෙඩි පිරීලා මේ දවස්වල. ඒ නිසාම නිතරම මේකට එක එක අමුත්තු වෙනවා. ජෑම් ගෙඩි කන්න විතරක් නෙවෙයි. මේ පේනව නේද? මෙයත් උදේම ඇවිල්ලා හිටපු යාළුවෙක්. එයා ඇවිල්ලා තියෙන්නේ ජෑම් ගහේ මල් වලට. ඉතින් ඊයේ හවස ටිකක් සුවිශේෂී කෙනෙක් ආවා මේ ජෑම් ගහට. විශේෂයි කියලා කිව්වේ ඇයි දන්නවද? එයා බොහොම ඉක්මනින් අපි එක්ක යාළු වුණ හින්දා. මේ පේනව නේද? ජෑම් ගෙඩි විතරක් නෙවෙයි. එයා බිස්කටුත් කෑවා. ඉතින් ජෑම් කාලා බිස්කට් කාලා මෙයා ගොඩාක් වෙලා හිටියා. කොහොම හරි අන්තිමේ අතක් තුවාල කරලා තමයි මේ යාළුවා යන්න ගියේ. මොනව කරන්නද ඉතින්? එයා හිතලා කරපු දෙයක් නෙමෙයිනේ නේද? අපට ඕන නම් මෙයාව ලේසියෙන්ම අල්ලගන්න තිබුණා. ඒත් කූඩුවක හිර කරලා එයාව තියාගන්න ඕනි කියලා අපිට හිතුනේ නෑ. එක තැනකට වෙලා හිර වෙලා ජීවත් වෙන්න අපිත් කැමති නෑනේ. නිදහස අපිට වගේම එයාලටත් ඕන නිසා අපි එයාට යන්න ඉඩ දුන්නා. සමහර විට ආයෙත් එයා ඒවි. ඉතින් ඔයාලට ආදරණීය දවසක්.